දාලා හොඳට මේ වගේ කරකවන්න. මගේ භාගයට භාගය දාන්න. පොල් තෙල් භාගයක් දානවා නම් භාගයක් කියන්නේ ප්‍රමාණය. මොකක්ද ඒකට කියන්නේ? මාත්‍රාව. මිලි ලීටර් 50ක් වගේ දානවා නම් බොහොම තෙල් පොල් තෙලුත් දාන්න ඕනේ ඒ ප්‍රමාණය සම ප්‍රමාණයට දාන්න. සේම් මිලි දාලා හොඳට කරකවන්න. මේකේ මේ වෙගෙන තියෙන මේක වොලියම් කන්ට්‍රෝල් එකක් මේකම දාලා මේ වගේ හොඳට ඇතුලේ තියෙන ටික සුද්ධ වෙලා යන්න හොඳට කරකවන්න. මේක කසෙට් වැඩ කරන පැත්ත ඉතින් මෙකැනිකල් සයිඩ් එක දුවන පැති වලට දාන්න මලකඩ කාලා තියෙන තැන් වලට. මට මේක අයිඩියා එක දුන්නේ මගේ ගුරු චන්දන. පමුණුවේ තනියම වුණාම ඉතින් නොදන්න කෙනෙක් නෑ. පොර තමයි මගේ එක ගුරුවෙක් මගේ ගුරුවරු ඉලෙක්ට්‍රොනික වලට 3 දෙනෙක් ඉන්නවා. එක්කෙනෙක් ආනන්ද මාස්ටර් ආනන්දේ තමයි මගේ මුල්ම ගුරු. ඊට පස්සේ චන්දනගේ මාර්ගයෙන් තමයි අපිට මට රුවන් කියලා කෙනෙක් හම්බුනේ. තුන් දෙනා මගේ ගුරුවරු. සාදරයෙන් ආදරයෙන් හැම වෙලාවෙම මතක් කරන තුන් දෙනෙක් තමයි. ඕනලා ගැහුවොත් ඕන ප්‍රශ්නයක් ඇහුවොත් ටක් ගාලා උත්තර ගන්න පුළුවන්. ඒගොල්ලෝ බිසි නැත්තම් බිසි අවස්ථාවලදී මමත් ඉතින් නෑ ෆෝන් එක ඔන් තිබ්බොත් අනිවාර්යෙන් දන්න දේවල් නොකියන්නේ නැහැ. ඒක මම කියන්නේ ඔයගොල්ලන්ගෙත් හැම වෙලාවෙම එක්කෙනෙක්ගෙන් විතරක් අහන්න එපා. උත්තරයක් අහනකොට ඒ සැකෙට නෙමෙයි. නමුත් සමහරක් ඔය තුන් දෙනාම කවුරු මොනා ගත්තත් ඒ තුන් දෙනාම දන්න ෆීල්ඩ් එක වෙනස්. ඒකෙන්ද 10ක් කර ගන්න 10 දැන් හම්බුන එක්කෙනාගෙන් හැම දෙයක්ම අහගන්න. හොඳද? මේක තමයි හෙඩ් එක. පොඩිම අය දන්න නමුත් 70 80 අය නම් දන්නවා මේ අයිටම් එක ගැන. මේක තමයි කැසට් එක දුවන මේක මම කැසට් එකක් දාලා පෙන්නන්න. මේක වැඩ කරයිද දන්නේ නැහැ. මෙතන හෙඩ් එක මේකෙන් තමයි සවුන්ඩ් එක ඇහෙන්නේ. මේකෙන් තමයි රෙකෝඩර් එක. මේකෙන් තමයි අපි රෙකෝඩ් කරන හෙඩ් එක. ඒක පොඩි පොලිස් පාරක් දෙමු මේකට. චූටි පොඩි රෙදි ගැල්ලක් අරගෙන ඒකෙම මෙන්න මේ මෙතන පින් දෙක මේ දෙක තමයි කැසට් එක වැඩ කරන්නේ. නැත්නම් දුන්නට පස්සේ ඔන්න බලන්න මම බටන් එක මෙතන ප්‍රෙස් කරනවා. දැක්කද? මෙයා මෙතනින් ගන්නවා මෙතනට. ඒක තමයි අද කනෙක්ට් වෙන්නේ. දැන් කාලයක් ගියාම මේ බැඳෙනවා අනම්මන. ඒක දුවිල්ල සහ ඔෆ්සයිඩ් කියලා කියනවා නේද සාමාන්‍යයෙන්. එහෙම තියලා බලන්න කන්ටැක්ට් වෙනවද කියලා.
නැත්නම් කොට පොඩ්ඩක් දෙක පොඩ්ඩක් සුද්ධ කරලා දාන්න. එතකොට හරි. මෙහෙම සයින් පේපර් එක ගන්න තුනීම එකක් ගන්න. අරගෙන දෙපැත්තේ අරක පොඩ්ඩක් ගන්න. මොකද මේක යන්තම් පොඩි මෙවි එකක් තියෙන්නේ. දාලා පොඩ්ඩක් හිමීට චුටි බ්‍රෂ් පාරක් දාන්න. චුටි බ්‍රෂ්. රයිට්. චුට්ටක් ඒ මලකට ටික ගියාම ඇති. බලන්න දැන් හරිද කියලා. හරිනේ. මොකද ඩිස්කනෙක්ට් කරනවා. දැන් නෑ. ඩිරෙක්ට් යනවා ලයින් එකද කොහෙද? ඩිරෙක්ට් කරන ලයින් එකක්. දැන් බලන්න ප්ලේ වෙනකොට පේනවද? ප්ලේ වෙනකොට මම එකයි ගන්න. රයිට්. සෝරි. මෙයා විතරින් ප්ලේ ඉස්සලා ප්ලේ වෙනකොට තමයි මෙයා කනෙක්ට් කරන මේ දෙක. මේ දෙක බලන්න. දැක්කයි? පොඩ් වෙනකොටත් රිවර්න් වෙනකොටත් එයා ඉතින් තමයි කනෙක්ට් වෙන්නේ. රයිට්. ඔය දැන් පොඩ්ඩක් සෙට් කරලා බලමු. රයිට්. දාලා බලපුවාම සූ සද්ද විතරයි එන්නේ. රයිට්. ඒකට හේතුව තමයි මම පොඩ්ඩක් තියලා බැලුවා. ඉස්සෙල්ලාම අපි මෙතන පාස් එක PF එක තියෙනවනේ. ඉතින් මේ PF එක අපි වැරදි දැනන තමයි පාස් කරලා තියෙන්නේ. මම ගැලවුවා. ඒක අපි වෙනින් තැනකට පාස් වෙලා ඊට නැවතත් ගහලා බලනවා. ගහලා මේ පැත්ත හරවනවා. මේ පැත්ත තමයි අපිට අවශ්‍ය පැත්ත. ඔයාලට පේනවා ඇති මෙන්න මේක තමයි FM. මේක තමයි FM IC එක. මේක තමයි AM IC එක.
රයිට් මේකට තමයි අර PF එක සම්බන්ධ කරලා තිබ්බේ මේකට මේ IC එකට රයිට් දැන් මෙතන දෙනවා ඉතින් ඉස්සෙල්ලා දීලා තිබ්බේ මෙන්න මෙතනට ඉස්සෙල්ලා දීලා තිබ්බේ රයිට් ඒ IC එක එතනට පැස් වුණාම තමයි ඒ පින් එකට පැස් වුණාම හරියනවා ගෙසෙන්න නමුත් වැරදි පින් එකට තමයි එතන පැස්ලා තිබ්බේ නමුත් ඒගොල්ලෝ පාස්සලා තිබ්බේ වැරදි පින් එකට හරි පින් එක තමයි මෙහා පැත්තේ පින් එක බලන්න එතන පැස්සුම් පාරක්වත් නැහැ ඒක තමයි පින් එක අපි ඒක පාස්සලා පාස්ස ගන්නවා නැවත ගලවනම පාස්ස ගන්න චුට්ටක් තිබ්බනම් ඇති මේ පින් එකට මේ පින් එක තමයි මේ එන්නේ මෙතන පාත් එක ඉවරලා තියෙන මෙතන right plug එක ගහුවා අනුරාධපුර ඓතිහාසික ශ්‍රී රෙඩි හරි දැන් මේ setup එක ටේප් කේස් එක පොඩ්ඩක් බලනවා මේ පොඩ්ඩක් ලූස් බෙල්ට් එක හරි අපි කරන දේ බලනවා බෙල්ට් එක කොච්චරක් ටයිට් වෙන්න කොච්චරක් මේ අඩු වෙන්න ඕනද කියලා. ඒ කියන්නේ මේ පරණ වැඩි මේ බෙල්ට් එක මේ බෙල්ට් ගන්න තියෙනවද දන්නේ නැහැ. නමුත් අද පොය දවසක් මට මේක ගන්නත් බෑ කොහෙන්වත්. එසම මෙච්චරක් විතර තමයි මේක අඩු වෙන්න ඕනේ. ඉතින් එන්නේ සෙන්ටිමීටර් කමාරක් වගේ මෙයා වෙන්න ඕනේ. මම මොකද කරන්නේ? මේක දෙනවා කට් එකක්. right දෙනවා මෙතනින් කට් එකක්. ආයි ගන්නවා අතට මෙතනුත් දෙනවා කට් එකක්. එයා දැන් කැරකෙන්නේ නැහැ.
loose, very loose, very loose. මේ දෙක ගන්නදී මේක පොට මෙතනින් තියලා මේක මේ පැත්තට අරගෙන අලෝ ගන්නවා. තියලා අලෝ ගන්නවා. ගම් එකක් දාලා right. තාවකාලික පොඩි සිතුමක්. සුපව් ලුව මේකක් දැම්මා. එළව්වා. පොඩි මෙතනින් ගැප් එකක් තිබි පොඩි රෝල යනකොට මෙතනින් පොඩ්ඩක් මෙයා ගන්න තියෙන්න ඕනේ. මම මේ පැත්තට දානවා. මේ පැත්තට යවුණා හරිනේ. රවිද මෙයා. දාගෙන ඉන්න. මේනේ බුල් කරාම මෙයා එන උඩට ගන්නට. right. දැනට පොඩි ෂේප් එකක් තියෙනවා බලන්න. කඩන බෙල්ට් එක කඩනා අය දැනට මම බෙල්ට් එක හදාගත්තා. මේ හීට් ස්ලීවින් බලන්න හීට් ස්ලීව් වරින් වලට ගන්න වයර් ටයිට් කරන්න. ඒක මම පටියක් අරගත්තා. අරගෙන මෙන්න මේ ආකාරයට පොඩ්ඩක් පොඩි බට් ප්‍රමාණය බට් සීන් එකක් හදාගත්තා. මෙතක අර ඔරිජිනල් කෑල්ල පොඩ්ඩක් තිබ්බ ඇදින්න. මේක ඇදින්නේ නැහැ. මේ කෑල්ල ඇදින්නේ නැහැ. එතකොට මේක ටයිට් වෙලා මේක දුවන්න මම හදාගත්තා. නමුත් මේක රබර් කෑල්ලක් දැන් නැති නිසා නැත්තම් ඔරිජිනල් විදිහට මට වෙන රබර් කෑල්ලක් හොඳ රබර් කෑල්ලක් දාලා හදාගත්තා. ඊට පස්සේ මේක කැඩෙන්නෙම නැහැ. රයිට්. මේ ආකාරයට
වැඩ කරන පේනවා ඇති ඔයගලන්ට. right. Revenge. මෙතන මේ මීටරේ තියෙන ඔයගලන්ට පේනවා මේ මීටරේ දුවන්නේ මෙතන බෙල්ට් එකේ. මේ බෙල්ට් එකත් මම හැදුවා හරි ගියොත් හරි ඒකත් ගල් මාට්ටුවක් තමයි දැන් මේ බෙල්ට් හොයන්න බැරි හින්දා. මේක දාලා එන්න. හරි ඒත් මේ ඔරිජිනල් බෙල්ට් එක නෙමෙයි. ඔරිජිනල් බෙල්ට් තිබුණා මේ වගේ පොඩි ලස්සනට යනවා මේක. right අපි දැන් හයි කරමු. හයි කරලා මම එන්න ගලවන ඔක්කොම දැක්කනේ. කෙලින්ම full complete කරලා එනවා. මානුකූලව ධනෙ උපයා ගන්නවා කාලෙට මේකට පොඩ්ඩක් තියෙනවා මේ චරපර ගාන එක. නමුත් මේකේ හරියට සදතුරු සුද්ධ කරලා ගලවලා සුද්ධ කරන්න ඕනේ. ගලවලා පින් ටික සුද්ධ කරා නම් හරි. නමුත් මේක ඇන්ටික් ගතියට තමයි මේක තිබ්බේ. ඇන්ටික් ගතිය තියෙන හින්දා මම ඒක කරේ නැහැ. නතුල අලුත් එක ගන්න මම අලුත් ටියුනර් එකක් දානවා. එහෙම වුණොත් මේකේ ක්වොලිටි නැති වෙනවා. එනවා මගේ කියනවා මට මේ කරුණු කාරණා ඒවෙන් මම දුරු වුණා. ඒවෙන් මම දුරු වුණා. එනදු බලන්න කොච්චර ඊම දැන් ඔබ දැක්ක මේ කතන්දරෙත් ඔබ දැක්ක. බලන්න වස්සකා මචන් මෙතන ආස්ති හිටි උල්ලි කොළවලි සිල්ලන් ඇලි රජ කෙලි මල්ලි ඉඳගනි යමා ආසිහේ කොළොබෝ ඔයගොල්ලෝ දැකලා නැති කැසට් මේ පරණම කැසට් ඉතින් සේපාල ප්‍රේමසිරි කේමදාසගේ ප්‍රේමසිරි කේමදාසයන්ගේ English Roberto Kedamanda English
සිරිගේ සිංහල එකක්. උබගියෙන් එල්වීයේ රසය වැඩි වෙලා අන්න බලන්න මගේ මැනිකේ ගුයම දිලෙනවා මේ රේඩියක ඇවිල්ලා ලොකු කාල ඉතිහාසයක් නෑ. මේකට ඇවිල්ලා 1970 80 වගේ 70 80 කාලේ තමයි මම දන්න තරමින් මේක ආවේ. ඒකට වෙනස් වෙන්න පුළුවන් මම දන්න තරමින් නම් ඒ කාලේ තමයි මේක ආවේ. රයිට් එහෙනම් ජයව අපි බලමු දැන් පරණ රේඩිය එකක් ඊටත් වඩා මොකක්ද කියලා. හරි මෙතන වොලියම් එකේ අර චරචර සද්දේ ශ්‍රාවක සංගරත්නය තින්ද කරලා තියෙනවා. අමර පරණ රේඩිය එක. මේ රේඩිය එකේ දන්න 1920 ගණන් වල. ඒක දැන් හිතේ 20 ගණන් වල හරි 40 ගණන් වල හරි එකක් තමයි. නමුත් මේක වැඩ කරන්නේ නැහැ. නමුත් පේනවා මේක ඇතුලේ ඔයගලන්ගේ සර්කිට් එක. තමයි මේක යට මම පෙන්නන්න. ඔයාලා දන්නවා ඇති මේක තියෙන පාර්ට්ස් මේ තියෙන ඉස්තර දීච්ච බලන්න මේ තියෙන රෙජිස්ටර් මේ තියෙන රෙජිස්ටර් වල බලන්න ලොකු ඒ දස්සල තියෙන ටොම්බ සයිස් ඒවා තියෙන. මේ අනිත් පස්සේ මේ තියෙන කයි මේ තියෙන කන්ඩෙන්සර් පරණ කන්ඩෙන්සර් එක බලන්න වැලියු එක බලන්න. මේ ඒතර ලොකුම පරණ එකක්ද නෙමෙයි මේක කන්ඩෙන්සර් බට් කරලා ලොකුම එකක් පරණ එකක් නෙමෙයි. මේ ටියුනරේ මේ තියෙන මේවා රෙජිස්ටර්ස් මේ තියෙන මේවා සමහරක් මොනවද දන්නේ නැහැ තියෙන ඒවා මේ තඩි පරණ මේක රිපෙයාර් කරන්න තියා හිතන්නවත් බෑ පටනම් මේවත් රෙජිස්ටර්ස් ඇති ෆියුස් ඇති අපිට මොකද චාමිලා ෆියුස් වගේ තමයි අනිත් ඒවා තියෙන ඒවා ඒ තරම් ලොකුයි. ඒට ඔන්න තමයි ඇතුලේ සර්කිට් එක.
රයිට්. මෙතනක් තියෙනවා එතන මේකත් කන්ඩෙන්සර් එකක් මම හිතන්නේ ඉතින්. ඒක දැන් වලින් දාලා තින්නේ. ඒ කියන්නේ සර්කිට් එකක් වල බෝඩ් එකක් විතර දාන්නේ කියනවා මෙහෙම ගහලා තමයි. අපිට ඉස්සර කරලා තියෙන්නේ. මෙතන මේක ඔයගොල්ලෝ Google වල ගහුවොත් ඔයගලන්ට හොයාගන්න පුළුවන් මේකේ වර්ෂය මොකක්ද කියලා මේකේ ජාතිය දාලා ඇති ජම්මේ ඔක්කොම. මේක තමයි ගහලා තියෙන ස්ටිකර්ස් එක. පේනවනේ. මේ තියෙන්නේ ටියුනර් එක. ඉතින් මේ තියෙන මේක තමයි ටියුනර් එක. මම අර ඉස්සෙල්ලා මම අර ක්‍රෙඩි එක දැම්මේ. දැන් මේක ටිකක් ලොකුයි. ටිකක් නෙමෙයි මේක හුඟක් ලොකුයි. මේකම තමයි අතන තියෙන අර චූටිට පොඩි මේක අර ටියුනර් එකේ. ඒකම තමයි. දැන් තියෙනවා ටියුනර් පේන සයිස් තමයි. මෙතෙන් ට්‍රාන්සිස්ටර්ස් වලට එන්න කලින් තිබුණා කියලා කියන්නේ මේ වෑන්. ඉතින් මේ ටියුබ් එක ඇවිල්ලා ග්ලාස් වලින් හදලා තියෙන විදුලි වලින් හදලා තියෙන්නේ. රුපියල් 5000කට එහා පැත්තේ වෙනවා මේකක්. දැන් ගන්න ගියොත් එහෙම. නමුත් දැන් අලුතෙන් එනවා වැල් සෙටප් එක නම් එනවා දැන්. ඒ ඇන්ටික් ගතිය ගන්න ඕනේ නේද? මේවත් මේ ඔක්කොම වැල්. ඉතින් ගලවුණා. හයි වෙලා තියෙන එක නා. එකත් ගලවුණා ඉතින්. මේක ගලවුණා. right. මේකත් වැල් එකක්. මෙතින් එහා පැත්තේ මුහුණ පැත්ත. මෙතින් මීටරේ දුවන පැත්ත මේක රෙකෝඩ් මේ කරන්න බෑ මං ගූ එක රිපෙයාර් කරන්න බෑ. මෙතින් ස්පීකර්. ඔය ස්පීකර්. ඔක තමයි සෙටප් එක. ඉස්සර කාලේ සෙටප් එක full සෙටප් එක ඔක තමයි. right එහෙනම් ජය වේවා හැමෝම සුබ දවසක් ඊළඟ වීඩියෝ එක හම්බෙමු මේ තියෙන්නේ ඉස්සරහ ගහලා made in England කියලා ඔයාලට පේනවා ඇති ඉතින් England මොකද කැම්බ්‍රිජ් මොකද්ද මට තේරෙන්නේ නැහැ අපේ ඉංග්‍රීසි දන්නේ නැහැ නේ අපි පදා මීටර right ජය වේවා හැමෝටම සුබ දවසක්